Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔන්න මගේ YouTube channel එකේ පළවෙනිම vlog එක තමයි මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේක වෙඩින් vlog එකක්. ඉතින් එදා දවස ගත වුණ හැටි තමයි මං ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ මේ. ඉතින් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. ඉතින් guys මට මං රෙඩි වුණ විදිය වීඩියෝ කරගන්න බැරි වුණා. මොකද මට තව ගොඩක් කට්ටිය අන්දලා මේකප් කරලා එයාලගේ හෙයා එක හදන්න තිබුණ නිසා මට වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් ළමයි මේ තියෙන්නේ මගේ පිස්සු වැඩ තමයි. මුලින්ම හොටෙල් එකට ගියාට පස්සේ අපි ඉතින් කරේම ෆොටෝ ගහපු එක තමයි. ගොඩක් ගෑනු ළමයි ඉතින් ලස්සනට ඇඳුමක් ඇන්දොත් අනිවාර්යෙන් කරන්නේ ෆොටෝ ගහන එක, ටික්ටොක් කරන එක. ඉතින් මමත් කරේ ෆොටෝ ගන්න එකයි වීඩියෝස් කරන එකයි විතරමයි වෙඩින් එක පුරාවටම. ඉතින් අපි කෑම එහෙම අරගෙන ඊට පස්සේ මං පොඩි ටික්ටොක් වීඩියෝ එකකුත් කරා. ඊට පස්සේ ළමයි මම කරේ ඇවිදින වීඩියෝස් ගන්න එක. මේ තියෙන්නේ ඒ ඇවිදින වීඩියෝස්. ඉතින් මේ ඉන්නේ මනමාලයයි මනමාලියි. හරිම ලස්සනයි ඒ දෙන්නත්. ඊට පස්සේ ආයෙත් කරේ ඉතින් ෆොටෝ ගහපු එක තමයි. ගෑනු ළමයින්ට ඉතින් මේ දවස්වල මිරර්ස් පේන්න බෑනේ. ඔන්න ඉතින් අපි මිරර් ෆොටෝ එකකුත් ගැහුවා. කොහොම හරි ෆොටෝස් ගහලා ඉවර වෙලා මෙන්න මේ විදිහට ටික්ටොක් එකකුත් කරා. හැබැයි ඒකේ චුට්ටයි වීඩියෝ වෙලා තියෙන්නේ. ඉතින් ඒ ටික්ටොක් වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඊට පස්සේ මේ තියෙන්නේ අපි සර්ප්‍රයිස් ඩාන්ස් එක දාපු එක. ඒකෙත් මං වීඩියෝ එක ඇඩ් කරලා තියෙන පොඩි කෑල්ලක් විතරයි. කොහොම හරි ඉතින් සර්ප්‍රයිස් ඩාන්ස් එකත් ඉවර වුණාට පස්සේ අපි හැමෝම ඉතින් ඩාන්ස් කරා. එහෙනම් ඉතින් වැඩි කතා නොකර අපි වීඩියෝ එක චුට්ටක් බලමු නේද? ඉතින් ළමයි මෙන්න මේ විදිහට තමයි එදා දවසේ මගේ ගෙවුනේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාගෙන යන්න, සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ඔයාලට මම ව්ලොග්ස් දාපු ගමන් ඔයාලට එන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඉතින් guys thank you video එක නැරඹුවට ඉවර වෙනකම්ම. එහෙනම් guys අපි ඊළඟ ව්ලොග් එකකින් හම්බෙමු. එහෙනම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. බයි. ඉතින් ඔන්න ඔහොමයි අපේ එදා දවස ගෙවුනේ. ඉතින් වීඩියෝ එක නරඹපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මං දාන ව්ලොග් ඔයාලට එන්න. එහෙනම් ගයිස් තවත් ව්ලොග් එකකින් ඊළඟ දවසේ හම්බෙමු. එහෙනම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න.